ආයිබෝවන් ඔබ මේ අදත් එකතු වෙලා ඉන්නේ අපේ EduLIFE Solution YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් සමගයි. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ data mining and warehousing කියන වීඩියෝ සීරීස් එකේ අලුත් වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ data mining and warehousing වල එන 345 rule method එක ගැන. එතකොට මේ 345 rule method එක ගොඩාක්ම යූස් වෙනවා මේ data mining කරන warehousing වලට. ඉතින් ඒක නිසා අපි අද හිතුවා මෙන්න මේ 345 rule එක ගැන කතා කරන්න. ඉතින් අපි මේ යටතේ example එකක් විදිහට ගානක් යොදාගෙන අපි මෙන්න මේ 345 rule එක explain කරන්න යනවා. ඉතින් අපි යමු මේ වැඩේට. ඉතින් මේකෙදි අපි මුලින්ම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මේකේ ඉන්ට්‍රොඩක්ෂන් එක සහ මේකේ question. ඒ කියන්නේ example මම කියවනේ ඔයාලට example එකක් මගින් තමයි මේ 345 rule එක ඔයාලට explain කරන්න කියලා. ඒතකොට ඒකේ question එක සහ ඒකේ discussion එක. ඒකට ඒකේ යටතේ මෙතන 345 කියන rule එකේ introduction එක මම කතා කරනවා. ඒත් මේ යටතේ අපි කියලා තියෙනවා the 345 rule can be applied to numerical data to segment it into relatively uniform natural interval කියලා. එතකොට මේකේ numerical data වලට තමයි අපි මෙන්න මේ 345 කියන rule එක යොදාගන්නේ. එතකොට මේ යටතේදී අපි example එකක් කරති මෙන්න මේ numerical data ගැන අපි සවිස්තරව මේක හඳුනා ගන්නවා. ඉතින් මේ දේ කියන්න කලින් මම ඔයාලට කියන්න විශේෂ දෙයක් තමයි අනිවාර්යයෙන්ම ඔයාලා මේ අපේ EduLIFE Solution YouTube channel එකට සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් නම් අදම සම්බන්ධ වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ EduLIFE Solution YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉදිරි වීඩියෝ නරඹන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න ඕන. එහෙම නැතුවත් අපි දාන වීඩියෝ ඔයාලට follow කරන්න බැරි වෙනවා A to Z පිළිවෙලකට. ඒ නිසා අනිවාර්යයෙන්ම subscribe කරා නම් ඔයාලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. right. එතකොට අපි මේ යටතේ අපි example එකක් විදිහට මෙන්න මේ section එක ගන්නවා. මෙන්න මේ section එකේ අපි මෙන්න මේ data ටික ගන්නවා. numerical data ටික මම ගත්තා. මෙන්න මේ data. ඒ කියන්නේ 46 49 මෙහෙම numerical යම්කිසි data ප්‍රමාණයක් ගත්තා. එතකොට මේකේ ඔයාලට මෙතන තියෙනවා මේ data ටික ඔයා බලන්න data තියෙන්නේ අතරින් පතර mix match එකක්. එතකොට අර ascending order එකට හරි descending order එකට හරි මේ data නැහැ. එතකොට අපි මුලින්ම 345 rule එක දාන්න කලින් ascending හෝ descending කියන්නේ අවරෝහණ හෝ ආරෝහණ පිළිවෙල. ඒත් මුලින්ම අපි මෙන්න මේ data ටික අපි දාන්න ඕන අවරෝහණ හෝ ආරෝහණ අඩු එකේ ඉඳන් වැඩි එකකට හෝ වැඩි එකේ ඉඳන් අඩු එක. ascending හෝ descending order එකට අපි ඉස්සෙල්ලා හදන්න. මම මේ numerical data set එක අපි හදා ගන්නවා මෙන්න මේ විදිහට. පළවෙනි step එකේ කරන්නේ මෙහෙම පිළිවෙලට data ටික හදා ගන්න. ඉතින් එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ 42 සහ 106 අතර මේ data ටික විසිරීලා තියෙනවා. එතකොට මේ data set එක යන්නේ 42යි 106යි අතර. මේ data ටික මෙන්න මේ විදිහට අපි order එකකට හදාගෙන අපි ඊළඟ step එකට යනවා. එතකොට ඊළඟ step එකේදී අපි කරන්නේ විශේෂයෙන්ම මෙන්න මේ අපි හදාගත්ත data ටිකේ මුල සහ අග value දෙක ගන්න. දැන් මේක ඔයා බලන්න මුල value එක 42 අග value එක 106. එතකොට ඒ දෙක අරගන්නවා අපි level 1 එකේ මෙන්න මේ විදිහට. මේ විදිහට අරගෙන මේකේ පළවෙනි number එක. පළවෙනි number එකේ තියෙන මේකේ 1 මේකේ 4. 106 1 තියෙන්නේ 42 4. එතකොට අපි මේකේ මාපාංක. ඒ කියන්නේ පළවෙනි 1 අඩු කරලා 4න් හෝ 4 අඩු කරලා 1න් ඒකේ මාපාංක. ඒතර මාපාංක කියන්නේ ධනාගයක්නේ හැම වෙලාවෙම. ඒකට ධනාගය ගන්න මෙන්න මේ විදිහට 3යි කියලා. ඒකට ඔන්න ඕක තමයි equal width එක. ඒ කියන්නේ අපි යම්කිසි data set එකක් bundle කරන්න ඕන bundle ප්‍රමාණය. අපි හරියට ඔක කියන අර buckets වගේ. ඒ buckets තුනකට තමයි අපිට මේක දාන්න පුළුවන් maximum වගේ. එතකොට අපිට මේ value එක ගන්නකොට මේකට අපිට rule එකක් කියලා තියෙනවා. මෙන්න මේ rule එක තමයි මෙතන basic rule එක කියලා මම හඳුන්වලා දී තියෙන්නේ. මම ඒක දැන් ඊළඟට ඔයාලට කියන්නම් මෙන්න මේ වෙන ක්‍රමේ මේ විදිහයි කියලා. ඉතින් මෙන්න මේ basic rule එකේදී
අපි මුලින්ම කරන්නේ මෙන්න මේ වගේ දෙයක්. මේකෙදී අපිට මෙන්න මේ අපි මං කියවනේ අර ගන්නවයි අග සහ මුල වැලියු දෙක data set එකේ. ආන්ගේ වැලියු දෙකේ අපි ගන්න අර මුල් මේ ඉලක්කම් දෙකේ ඩිෆරන්ස් එකේ මාපාංකය 3 6 7 හෝ 9 ආවොත් ඒක බකට්ස් 3කට දාන. කියන්නේ මේ equal with 3ට. ඒ කියන්නේ සමසේ බෙදලා යන with 3කට බකට්ස් 3කට දානවා. හැබැයි අපි මේක ඩිෆරන්ස් එකේ මාපාංක ගන්නකොට ඒක 2 හෝ 4 හෝ 8 කියන වැලියු ආව නම් ඒකට අපි බකට්ස් 4ක් යූස් කරනවා. ඒ කියන්නේ 4 equal with එකක් ගන්නවා. එහෙම නැත්නම් අපිට ඕකට 1 හෝ 0 හෝ 5 ආව නම් 5 equal with එකක් ගන්නවා. ඉතින් ඕක තමයි බේසික් රූල් එක වෙන්නේ. මේ රූල් එක අනුව තමයි අපි ගන්නෙ. මෙතන 3 ආවා. 3 කියන්නේ මෙන්න මෙතන 3 තියෙනවා. 3 කියන්නේ 3 equal with එක. 3 equal with එකක් ගන්න. ඒතකොට අපි 3 equal with එක ගන්න. අපි දැන් data ascending හෝ descending order එකකට හැදුවම data set එක අපිට ආවේ 106 42 ඒ අතර අගයන් තමයි මේ data set එකේ තියෙන්නේ. එතකොට අපි කරන්නේ 106න් 42ක් අඩු කරලා ඒක වැඩි එකෙන් අඩු එකකින් එක ප්‍රශ්නයක් නෑ. ඔයාලා ඒක දන ඍණ එක ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඔයාලා සෝල්ව් කරගන්න ඕනේ. මෙතන ඍණ 21ක් ආවත් අපි 21 විත් එකට තමයි යන්නේ. 21කින් කැඩෙන්නේ නැහැ මොකද? ඒ විදිහට තමයි යන්නේ. ඒත් දැන් මෙතන ආවා 106න් 42ක් අඩු කරලා ඒක බෙදුන 3ෙන්. 3ෙන් බෙදන්නේ මේකේ බකට්ස් 3යි. ඒකට බකට්ස් 3කට දාන්න නම් 64 එනවා 21.3ක්. ආසන්නව අපිට 21යි. ඒකට 21 21 21 කියලා බකට්ස් 3කට දාන්න පුළුවන්. ඒත් බකට්ස් 3කට දානවා නම් අපි මෙතනින් එක බකට් එකයි මෙතනින් එක බකට් එකයි මෙතනින් තව බකට් එකයි. මේකේ 21යි මේකේ 21යි මේකේ 21යි. එතකොට කීයද ඔක්කොම 63. එතකොට තව එකක් වැඩි නම් ඒක මේකට දාගන්න. එතකොට මේක දැම්මන් පස්සේ මේක 64 සීන. ඔන්න ඔය වගේ දෙයක් තමයි උතන වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි කරන්නේ දැන් ඕක කොහොම වුණානේ. එතකොට ඔන්න ඔය විදිහට දැන් අපි මෙතන එකකට 21ක් විදිහට බෙදිලා යනවා. 21ක් විදිහට බෙදිලා යනකොට අපි මේක මෙන්න මේ විදිහට තමයි ඒක කරන්නේ. ඊට පස්සේ අපි මේක බින් 3ට කඩාගෙන අපිට අර මුල වැලියු එකට 21 21 එකතු කරගන්න. දැන් අපි ආව වැලියු ටික අර තිබුණනේ අතන. එතකොට මෙතන 42 පළවෙනි බින් එකේ 42ට 21ක් එකතු වුණාම 63යි. ඇයි එහෙම වෙන්නේ? මෙතන 42කින්නේ වැලියු පටන් ගන්න. මෙතන 42කින් 21ක් එකතු වුණාම 63යි. 63 කියන්නේ මෙන්න මෙතනට යනකම් මෙන්න මේ ටික එක බින් එකකට. ඒකට 63ට එකක් එකතු 64 වැලියු එක ගන්නේ 64ට 21ක් එකතු. 64ට 21ක් එකතු වුණාම කීයද? 85යි. එතකොට 85ක් කියන්නේ මෙන්න මෙතනට යනකම් යනවා. 82 යනකම් යනවා. ඊට පස්සේ එතනින් 83ට 21ක් එකතු වුණාම 83ට 21ක් එකතු කරගන්නවා. එතකොට එතන එන වැලියු එකට අපි මෙන්න මේ 106 ආදේශ කරගෙන යනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මෙතන හදලා තියෙන්නේ. සෝරි 86ට 21 ගුණා 107යි ඒක තමයි යන්නේ. එතකොට මෙතන මම කිව්වේ නැතන පෙන්නුවනේ. එතකොට 42යි 63යි අතර තියෙන වැලියු මොනවද? මෙන්න මේ ටික තමයි තියෙන්නේ. එතකොට මෙතනට ඒ ටික දාගත්තා. ඊට පස්සේ 64යි 85යි සෝරි මට 64යි 21 දුනා 85යි. 82 නෙමෙයි. 64යි 21යි 85යි. එතකොට ඒ වැලියු අතර මෙන්න මේ වැලියු ටික ගන්නවා. මේ ටික ඊට පස්සේ මෙතන 100යි. දැන් 106 දෙකට බෙදෙන්නේ නැහැ. මොකද මම මේකේ දැන් අපිට ගානක් දුන්නොත් data mining warehouse ඉන්නල ඔයාලට මොනවා හරි මේ විදිහට solve කරගෙන යන්න කියලා ඒකෙත් දෙනවා level ගන්න. level 3ද level 1ද level 3 ඊට වඩා වැඩිද සාමාන්‍ය level දෙකක් වගේ. දැන් මෙතන level 1යි. level 1ට මෙච්චර හැදුවා. අපි සාමාන්‍යයෙන් data එක 1 attribute එක value එකක් වෙනකම් මේක මේ විදිහට solve කරගෙන යනවා. දැන් අපිට කියනවා නම් level 2කට කියලා අපි level 2කට ගන්නවා. දැන් මේ පළවෙනි level එක මෙතනින් ඉවරයි. දෙවෙනි level එක ගනිද්දී අපි කරන්නේ ඊළඟට මෙන්න මේකටත් ඔන්න ඔය method එක use කරනවා. මෙතනටත් ඔය method එක use කරනවා. right. අපි ඒක කරන්නේ මෙන්න මේ විදිහට. දැන් level 2 වලට ගද්දි දැන් ඔයා මෙතන බලන්න මෙතන තියෙනවා 42යි 63යිනේ. එතන data set එක. මේ data set එකත් අපි අර විදිහට bin කඩනවා. ඒ විදිහට කරනවා. එතකොට මේක 63යි 42යි අතර මුල් වැලියු එක ගන්න 6යි 2යි. 6න් 2ක් අඩු වුණාම කීයද? sorry 6න් 4ක් අඩු වුණාම 2යි. එතකොට මාපාංක 2යි. මාපාංක 2 ධනාගිය. 2 කියලා කියන්නේ 4 equal with එකක්. ඔයාලා හොඳට බලන්න 2 4 8 ආව නම් 4. එතකොට මේක bin.
ඒක බකට් 4කට අර වැලියු ටික ඩේටා ටික කැඩෙනවා. ඒතකොට මේ බකට් 4කට මේ වැලියු ටික කැඩෙනවා. ඊට අපි පටන් ගන්නේ කොහොමද කියලා මෙන්න මේ විදිහට තමයි නේ 4 ඉක්වල් වෙනවා. ඒකට 63 වැඩිම වැලියු එක අඩුම වැලියු 40. ඒක අඩු කරලා 4ෙන් බෙදනවා. අර තියෙන බකට්ස් ගානෙන් බෙදනවා. 21 4ෙන් බෙදනවා 5.2යි. එතකොට එක බකට් එකකට ඔන්න ඔය වැලියු ටික තමයි එන්නේ. එතකොට මේ 42යි 63යි අතරනේ 42කට 5ක් කියනවා 47යි. 48 අරගෙන ඊළඟ බින් එකට 5 එකතු කරනවා. ඊළඟ බින් එකට මේවා එකතු කරගෙන යනවා. එතකොට මෙන්න මේ විදිහට බින් ටික කැඩෙනවා. ඊට පස්සේ මොකද්ද කරන්නේ? 42කට 5ක් එකතු වුණාම 47යි. ඊපස්සේ ආයේ 48ට ගන්න ඊළඟ ලිමිට් එක ගන්න. එතකොට 5ක් 53යි. ඊළඟට එකක් පන්නනවා. 54යි 54ට 5ක් වෙනවා 59යි 59 60යි 60ට 5ක් එකතු වුණාම 65ක්. කොට මෙන්න මේ විදිහට මේ ටික බෙදනවා. මේ ටික බෙදනකොට 42යි 47යි අතර තියෙන මෙන්න මේ වැලියු ටික විතරයි. 48යි 53යි අතර තියෙන මේ වැලියු දෙක. 54යි 59යි අතර මේ වැලියු. 60යි 65යි අතර මේ වැලියු. ඔන්න ඔය විදිහට එනවා. දැන් අපි මේකේ මේ level 2 එකේ අපි අර level 1 එකේ තිබිච්ච මේක විතරයි කැඩුවේ. මෙන්න මේ part එක විතරයි කැඩුවේ. අපි මේ part එකත් කඩනවා. ඒ part එකත් අර විදිහටම තමයි. ඉතින් ඒ part එක කරන්නේ අපි 84යි 82යි sorry 64යි 82යි. 64යි 82යි මාපාංක 2යි 2 කියන්නේ බකට් 4කට කඩනවා. බකට් 4කට කඩන 82කින් 64ක් කඩුනාම 18යි. 18 4ෙන් බෙදුවා 4.5යි. ඒක 5ට ආසන්න නිසා සාමාන්‍ය 4.5 හෝ 5ට වැඩි නම් ඊළඟ එකට තමයි වටය යන්නේ. එතකොට වටය ගියන් පස්සේ මෙතන 5යි. තාත්තනත් අර විදිහටම 5 5 එකතු වෙනවා. 64ට 5ක් තුන 69යි එකක් පෙන්නුවා 70 70ට 5ක් එහෙම බින් 4ට කියලා ආයි ඩේටා ටික බින් 4කට වැඩෙනවා. එතකොට බින් 4ට වැඩෙනවා මෙන්න මේ විදිහට යනවා. එතකොට මෙන්න මේ 76යි 81යි බලන්න. 70යි 81යි අතර ඩේටා තියෙද? මෙතින් ඩේටා ටික 76යි 81යි අතර ඩේටා නැහැ. එතකොට ඩේටා නැත්තම් ඒ බකට් එක එම්ටි. ඒ බකට් එකේ මුකුත් නැහැ. බකට් එකේ මුකුත්. 82යි 87යි අතර 82 තියෙනවා. ඔයාලට කිව්වනේ මේ level 2 වලට විතරයි මෙතන ගියේ. දැන් level 3 වලට යනවා නම් ඔයාලට මෙන්න මේ දෙකට නැවත ආයෙත් කරන්න. නැවත මේ method එක use කරන්න. ඉතින් ඔන්න ඔය දේ තමයි 3 4 5 method එක data warehousing data mining and warehousing වල කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔය විදිහට සුළු කරගෙන ගිහිල්ලා අපි මේක බන්ඩල් බින් වලට කඩාගෙන යෑමක් තමයි මේ method එකේදී වෙන්නේ. ඉතින් හරිම ලේසි ක්‍රමයක්, හරිම ලේසි method එකක්. ඔයාලට මේ method එකේ මොනවා හරි ගැටලුවක් තියෙනම් පහල comment section එකේ comment එකක් දාන්න. මම ඔයාලට help කරන්නම් මොනවා හරි ගැටලුවක් තියෙනම් මේ සම්බන්ධයෙන්. ඉතින් මම ඔයාලට දැන් මම මේ කියලා දීපු ටික ඔළුවට වදින්නත් එක මම homework එකක් දෙනවා. මෙන්න මේ homework එක use කරන්න. ඔයාලට මේක සුළු කරගන්න බැරි නම් මම මෙතන බින්දු දාපු එකට ඔයාලට මේක 1000න් බෙදලා දාන්නත් පුළුවන්. ඒ කියන්නේ 10න් බෙදුවන් 19.7 234 එහෙම අරගෙන අකට ඒන වැලියු එකට බින්දු 3 එකතු කරන්න තමයි තියෙන්නේ. ඒ විදිහට හදාගන්න පුළුවන් ඉතින්. මම නිකන් ඔයාලට ඔළුවට ටච් වෙන්න ඕන හින්දා තමයි මේ විදිහට ගානක් දුන්නේ. මේ ගානත් හදන්න මොනවා හරි මේ ගානෙත් නොතේරෙන දෙයක් ආවොත් පහල comment section එකේ comment එකක් දාන්න. මම ඔයාලට උදව් කරන්න. ඉතින් ඕක තමයි 3 4 5 කියන rule එක method එක data mining and warehousing වල හරි සරල දෙයක් තමයි තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න ඕන අපේ channel එකකින් මොනවා හරි දෙයක් ගත්තා නම් පහල comment section එකේදී කියන ඔයාලගේ සජෙෂන් එකේ දාන්න. ඒ වගේම අපේ YouTube channel subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ share කරන්න. මොනවද යාළුවත් මේ ඉගෙන ගන්න. මොකද අද ට්‍රෙන්ඩ් එකක් විදිහට data warehouse කරන එක, data mining කරන එක ගොඩාක් හොඳ තැනක තියෙනවා. ඒක නිසා ඔයාලට ගොඩාක් ඉගෙන ගන්න පුළුවන්. අපේ channel එක හරහා ඉදිරියට ගොඩාක් methods මේ data mining වල. ඉතින් අපි ආරාධනා කරන අපේ channel එකත් සමග දිගටම රැඳී ඉන්න කියලා. එහෙනම් අපි අලුත් දවසක අලුත් method එකකින් හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට අපි ඔබෙන් සමු ගන්නවා. ඔබ සැමට ස්තුතියි.